කොහොමද ඔයාලට? ඉතින් ඔන්න මේ සතියේත් මම නර්සින් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා හම්බ වෙන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් ගිය සතියේ මගේ වීඩියෝ එක ඔයාලා ගොඩාක් අය බලලා තිබුණා. ඉතින් මම මේකෙන් ගොඩක් මොටිවේට් වෙලා මේ සතියේත් ඒහා සම්බන්ධවම part 2 වීඩියෝ එක කිව්වොත් නිවැරදි. ඒහා සම්බන්ධව තවත් වීඩියෝ එකක් තමයි අරගෙන එන්න හදන්නේ. ඉතින් ලංකාවේ මම ගිය සතියේත් කිව්වනේ 3000ක වගේ සිසු හෙද ප්‍රමාණයක් ගන්න රජය තීරණය කරලා තිනවා කියලා. ඉතින් අලුත් ගැසට් එකේ විදිහට ඔයාලට ඔන්ලයින් ඇප්ලිකේෂන් එකක් තමයි දාන්න තිබ්බේ. ඉතින් කවුරු හරි මගේ ගිය සතියේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔන්න ඔයාලට පුළුවන් මගේ ගිය සතියේ වීඩියෝ එක බලන්න කොහොමද ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කියලා. ඒක මම ගයිඩ් කරලා තියෙනවා ඔයාලට A to Z කොහොමද වෙන්න ඕනි කියලා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරද්දී. ඉතින් අද මම ફોකස් කරන්න හේතුවේ ඔයාලා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරලා සබ්මිට් කරාට පස්සේ ඊගාවට ඔයාලා මොනවද රෙඩි කරගන්න ඕනි ડોකියුමන්ට් කියන කාරණාව තමයි අද මගේ මේන් ફોකස් එක වෙලා තියෙන්නේ මගේ වීඩියෝ එකේ. ඉතින් සරලව කිව්වොත් ඔයාලගේ උපැන්න සහතිකය O level සහතිකය A level Z score අගය දක්වන සහතිකය එතකොට ඔයාලගේ ජාතික හැඳුනුම්පත ඊගාවට ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලා සබ්මිට් කරපු ඇප්ලිකේෂන් එකේ PDF එකේ print out එකක් අවශ්‍ය වෙනවා. එතකොට මේ print out එකේ ඔයාලා අත්සන දාලා ඔයාලගේ අත්සන සහතික කරගන්න ඕනි රජයේ නිලධාරියෙක්ට කියලා. ඒ රජයේ නිලධාරියාගේ වැටුප ගැසට් එකේ දක්වලා තියෙනවා. ඒ PDF එකත් එක්ක ඔයාලට දිවුරුම් ප්‍රකාශය සහිත ඇප්ලිකේෂන් එකක් හම්බෙලා ඇති. ඒ ඇප්ලිකේෂන් එක සාමදාන මේෂකාරවරයෙක් ලවා රුපියල් 50ක මුද්දරයක උඩ අත්සන් කරලා ප්‍රකාශය සහිත ඇප්ලිකේෂන් එකත් රෙඩි කරගන්න ඕනි. ඊගාවට ඔයාලා බහුමාන සහතිකය රෙඩි කරගන්න ඕනි. මේ පාඨමාලාව සඳහා නුසුදුස්සෙක් නොවන බවට සහතික කරලා බහුමාන සහතිකයත් සහතික කරගන්න ඕනේ. ඉතින් මේ හැම සහතිකයකම දිනය 2026 6:30 දිනට පෙර දිනයක් විය යුතුයි. ඊට අමතරව විශේෂම කාරණාව තමයි ඔයාලා BSc එකට ගෙවපු රිසිට් පත ඒකේ මුල් පිටපතත් අවශ්‍ය වෙනවා. ඊට අමතරව ඔයාලගේ පදිංචිය දැක්වෙන සහතිකය ග්‍රාම නිලධාරියා විසින් සහතික කරපු පදිංචිය දැක්වෙන ලිපිය ඒකත් 2026 6:30 දිනට පෙර දිනයක් විය යුතුයි. ඊට අමතරව ඔයාලගේ ස්කූල් ලීවින් සර්ටිෆිකට් එක. ඉතින් ඔය හැම දෙයක්ම රෙඩි කරලා පරිස්සමට තියාගන්න. ඉන්ටර්විව් ප්‍රොසෙස් එකට යන දවසට ඔය හැම දෙයක්ම ඔයාලට අරගෙන යන්න ඕනි. ඉතින් ඔරිජිනල් ડોකියුමන්ට්ස් ටික එක ෆයිල් එකකත් ෆොටෝ කොපීස් තව ෆයිල් එකක් දාලා රෙඩි කරලා තියාගන්න. ඉතින් ගිය පාර ගැසට් එකේ ක්ලෝසින් ඩේට් එකෙන් පස්සේ මාසයක් ඇතුළත එයාලා ඉන්ටර්විව් ප්‍රොසෙස් එක පටන් ගන්න තියෙනවා. ඒ නිසා මේ වරත් මම හිතනවා එයාලා ඉක්මනින්ම නර්සින් රික්‍රූට්මන්ට් ප්‍රොසෙස් එක කරાવી. ඉතින් ඒ සියලුම දේවල් රෙඩි කරලා තියාගන්න. ඉතින් වැඩි දුර විස්තර අවශ්‍ය නම් මම මෙතනින් එහාට මගේ වීඩියෝ එක බලන්න පුළුවන්. මගේ ස්ක්‍රීන් එක මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඒකේ වැඩිදුරට විස්තර කරලා තියෙනවා. ඔයාලා කොහොමද ඇප්ලයි කරන්න ඕනේ. ඒ වගේම තමයි සම්පූර්ණ ගැසට් එකේ විස්තර මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා ස්ක්‍රීන් එකෙන්. ඉතින් කාට හරි තව වැඩිදුර විස්තර බලන්න ඕන නම් වීඩියෝ එකේ ඉතුරු ටිකත් එක්කත් ඉන්න. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මේ දවස්වල මට ලංකාවේ ඉතාමත් දුක හිතෙන නිවුස් එකකුත් අහන්න ලැබිලා තියෙන්නේ නර්ස් කෙනෙක් සම්බන්ධයෙන්. ඉතින් ඒ දේවල් ගැන අපි පස්සේ කතා කරමු. නර්සින් කියන්නේ ඩෙඩිකේටඩ් ප්‍රොෆෙෂන් එකක්. දුක සතුට මික්ස් වෙච්ච. ඉතින් අපි ඒ ගැන පස්සේ කතා කරමු තවත් වීඩියෝ එකකින්. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. බයි. හොඳයි මම දැන් මුල ඉඳලම යාලට ගයිඩ් කරන්නම් මොකක්ද ඔයාලා මුලින්ම කරන්න ඕනි කියලා. දැන් මොකද සමහර අය අහලා තිබුණා කොහොමද වේකන්සිස් කියන කොටස හොයාගන්නේ කියලා Google එකේ. ඒ වගේම තමයි සමහර අයට ඇප්ලිකේෂන් ෆෝම් එක හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් කාටම හරි මිස් වෙලා තියෙනවා නම් ඒක අද ඒක උදව්වක් වේවි ඔයාලට. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ Google කියන කොටස සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙම සර්ච් බාර් එක එනවනේ. ඒකේ ඔයාලට පුළුවන්
health ministry Sri Lanka කියන එක type කරන්න. ඊට පස්සේ මේ වගේ ඔයාලට එනවා Ministry of Health Sri Lanka home page එක. ඒක ක්ලික් කරාම මෙන්න මේ වගේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිල වෙබ් අඩවිය එනවා. එහෙම නැත්නම් යාළුවගේ වෙබ් link එක තමයි www.healthgovernment.lk කියන එක තමයි. ඒකට type කරත් ඔයාලට කෙලින්ම යන්න පුළුවන්. ඉතින් normally අපි Google search කරන්නේ අර විදිහටනේ දේවල්. ඉතින් එහෙමත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ health Ministry of Health website එකේ ටිකක් පහළට ඔයාලා scroll කරනකොට තමයි ඔයාලට දැක ගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ තියෙන extra විස්තර. ඉතින් ඔහොම යනකොට ඔයාලට දැනගන්න මෙන්න මගේ මිඩිෆරි කරපු යාළුවෙකුත් ඉන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන vacancies and recruitment. ඔයාලට පහළට scroll කරද්දි මේක දැක ගන්න පුළුවන්. එතන ගිහින් එතන read more කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට vacancies recruitment කියන කොටස එනවා. ඒකේ තවත් පහළට මෙහෙම scroll කරනකොට දැන් පහුගිය සතියේ නම් පළවෙනියටම තිබ්බ ගැසට් එක තමයි student nursing program එක. දැන් මේ සතිය වෙනකොට ඒක ටිකක් පහළට ගිහින් මොකද තව ගැසට් ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ. ඉතින් ඔයාලට තමයි බලා ගන්න පුළුවන් මෙතන ජූලි පළවෙනිදා එයාලා ගැසට් කරපු එක call for applications online for the nursing training 2026. ඉතින් online form එක අවශ්‍ය අයට මෙතනින් ක්ලික් කරන්න තියෙන read more කියන එක. read more එක කියන එක ක්ලික් කරාම ඔයාලට online application එක on වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මේක fill කරන්න. fill කරලා next යන්න. next ගියාට පස්සේ මට next යන්න දෙන්නේ නැහැ මොකද මම fill කරපු නැති නිසා. ඉතින් ඔයාලට කලින් වීඩියෝ එක බලා ගන්න පුළුවන් මේකේ විස්තර. ඉතින් මම ගිය සතියේ කියපු නැති තව දෙයක් තමයි කිහිප දෙනෙක් අහලා තිබුණා O level second shy result එක කොහොමද දාන්නේ කියලා. ඇත්තට මේකේ first shy result apply කරාට පස්සේ ඒකේ ඊට පස්සේ තැනක් තියෙනවා second shy result දාන්න. ඒකේ ඔයාලට තියෙන්නේ තමන්ගේ විෂය දාලා තමන් ලබාගත් ස්කෝර් එක දාන්න. ඉතින් මම හිතනවා ඉතින් ඒ දේවල් fill කරපු කට්ටිය හරියට කරන්න ඇති කියලා. හොඳයි. ඊළඟට අපි යමු මේකේ download කියන කොටසට අපිට විස්තර ටික බලා ගන්න. ඔන්න. මෙතන තමයි ගැසට් එකේ සියලුම විස්තර තියෙන්නේ. ඉතින් කී සතියේ මම විස්තර කරපු දේවල්ම තමයි මෙතන තියෙන්නේ. මේ පාර ගැසට් එකට 3000ක් ගන්නවා. එතකොට 21 22 23 24 කියන අවුරුදු 4ෙම A level කරපු ඕනි කෙනෙක්ට දාන්න පුළුවන් S3ක් තියෙන. ඒ වගේම තමයි මේ ඇප්ලිකේෂන් එක ඔයාලට දාන්න පුළුවන් 2026 5/29 දින ඉඳලා 2026 ජූනි 30 වෙනකම්. ඒ කියන්නේ මේ ගැසට් එකේ ක්ලෝසින් ඩේට් එක තමයි ජූනි 30 වෙනිදා. ඊට පස්සේ ඔන්න අනිත් විස්තර ටික තියෙනවා. ඉතින් මේක හොඳට කියවන්න. මම හපව මේ සේරම රීඩ් කරන්න යන්නේ නැහැ. මේ ටික හොඳට කියවන්න. කියවලා බලලා මට අද අවශ්‍ය කොටස තමයි ඔයාලට විස්තර කරන්න. මෙන්න මේක. ගොඩක් අය තිබ්බ ප්‍රශ්නයක් නේ මොන හරි දැන් සමහර අය ඇප්ලිකේෂන් එක දාලා එයාලට PDF එක ඩවුන්ලෝඩ් වෙලා නැහැ. ඉතින් ඒ වෙලාවට කලබල වෙන්නේ නැතුව ඔයාලට කරන්න තියෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ HR මානව සම්පත් කළමනාකරණ හා සම්බන්ධීකරණ ඒකකය සම්බන්ධ කරගන්න තමයි තියෙන්නේ. මේ තියෙන යාළගේ මේල් ඇඩ්‍රස් එක hrcodmoh@gmail.com. ඉතින් ඔයාලා මේල් බොඩි එක ටයිප් කරනකොට හැම වෙලාවෙම ඔයාලගේ ID නම්බර් එකයි ඔයාලව contact කරගන්න පුළුවන් ෆෝන් නම්බර් එකකුයි එහෙම පැහැදිලිව දාලා තමන්ගේ ගැටලුව පැහැදිලිව මේල් බොඩි එකේ ටයිප් කරලා යවන්න අමතක කරන්න එපා. ඔව් දැන් මේක රජයේ ආයතනයක් නේ. එතකොට ඔයාලා ටිකක් කෝල් එකක් දෙනවා නම් එයාලගේ ෆෝන් නම්බර් එකක් දාලා තියෙනවනේ මෙතන
0112 ඉතින් රජයේ ආයතනයක් නිසා ඔයාලා එයාලව කන්ටැක්ට් කරගන්න ඕනි සතියේ දිනවල උදෑසන 9 ඉඳන් 4 දක්වා පමණයි. අනිත් වෙලාවල් වල ඔයාලා කොච්චර ඔයාලට හදිස්සියක් වුණත් ඔයාලා කෝල් එකක් ගත්තත් එතන කවුරුත් නැති වෙන්න පුළුවන් ඔයාලව කන්ටැක්ට් කරගන්න. ඉතින් මේ දේවල් සාමාන්‍ය දේවල් කලබල වෙන්න එපා ඒ වගේ වෙලාවට. අනිත් කාරණාව තමයි දැනටමත් ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පෝස්ට්පෝන් කර ඉන්න එපා. මම හෙට දාන්නම් අනිද්දා දාන්නම් කිය මේ ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඒ දේවලුත් ක්ලෝසින් ඩේට් එකට කලින් විසඳ ගන්න ඕනි. මොකද ඊට පස්සේ ඔයාලා මොන විදිහේ මේල් එකක් දැම්මත් එයාලා ඒක රිජෙක්ට් කරනවා. මොකද ක්ලෝසින් ඩේට් එකෙන් පස්සේ ඔයාලගේ කිසිම රික්වෙස්ට් එකක් එයාලා පිළිගන්නේ නැහැ. ඒකත් මේ ගැසට් එකේම එයාලා දක්වලා තිබ්බා. එයාලා මෙතන දාලා තියෙන වෙනත් කරුණු පිළිබඳව විමසා ඇමතුම් ලබා දීමෙන් වළකින්න කියලා. ඒ කියන්නේ හැමදේම අහන්න යන්න එපා. එයාලා මේන්ලි අහදාලා තියෙන මොන හරි තාක්ෂණික ගැටලුවක්. ඒ කියන්නේ ඔයාලා ඇප්ලිකේෂන් එක ෆිල් කරලා සබ්මිට් කරාට පස්සේ ඔයාලට PDF එක අහපව් ලැබුණේ නැත්තම් අන්න ඒ අවස්ථාවවලදී තමයි කන්ටැක්ට් කරගන්න ඕනි. මොනවාම හරි ඇප්ලිකේෂන් එකේ ඩවුට් එකක් තියෙනවා නම් තමයි ඔයාලා එයාලව කන්ටැක්ට් කරගන්න ඕනි. එහෙම නැතුව කවදද මේක ඉන්ටර්විව් තියෙන්නේ, කොහෙද ඉන්ටර්විව් තියෙන්නේ, අන්න ඒ වගේ ජෙනරල් මේ දවස්වල අදාළ නැති ප්‍රශ්න ගැටලු අහලා යාළගේ working time එක busy කරන්න එපා. ඉතින් ඔයාලට මොනවා හරි PDF එක සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් එයාලව කන්ටැක්ට් කරගන්න. අනිත් විශේෂ දේ තමයි ඔයාලගේ mail ID එක දානකොට ඒක හොඳට බලලා දාන්න. ඔයාලගේ ඒකේ මොනවා හරි ගැටලුවක් වුණොත් තමයි ගොඩක් වෙලාවට PDF එක එන්නේ නැත්තේ. එහෙම නැතුව ඔයාලගේ මොනවා හරි පොඩි නිකම් මිස්ටේක් එකක් අකුරක් දෙකක් වැරදුනා කියලා ඔයාලා ෆිල් කරපු දෙයක් වැරදුනා කියලා PDF එක එන්නේ නැති වෙන්න විදිහක් නැහැ. මොකද එයා ඒ PDF ඒ ඔන්ලයින් ෆෝම් එකේ ෆිල් කරන දේවල් එක්ක මේක හරිද වැරදිද කියලා ඩිටෙක්ට් කරගන්න තරම් හැකියාවක් නැහැ මේ ස්ටෙප් එකේදී. මොකද ඔයාලා හිතන්නකෝ මොනවා හරි උස දානකට ඔයාලා අංකයක් දැම්මයි කියලා සමහර අය දාලා තිබ්බ අඩි වලින්. එතකොට එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒක වැරදි කියලා ඩිටෙක්ට් කරගන්නේ මේ අවස්ථාවේ. ඔයාලා ඉන්ටර්විව් ප්‍රොසෙස් එකේදී හරි ඩොකියුමන්ට්ස් ටික බාර දුන්නොත්, හරි ඩොකියුමන්ට්ස් යාලට පෙන්නුවොත් ඔයාලගේ මේක වැරද්දක් වෙලා තමයි මේක උනේ කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් PDF එක ඔයාලට ලැබෙන්නේ නැහැ කියන්නේ වෙන මොකක් හරි ටෙක්නිකල් ඉෂුව එකක් හරි ඔයාලගේ ID එකේ ප්‍රශ්නයක් හරි තමයි මේ දේ වෙලා තියෙන්නේ. නිසා ඔයාලා මේල් එකක් දාලා PDF එක ලබා ගන්න උත්සාහ කරන්න. ඔයාලට වෙච්ච පොඩි මිස්ටේක්ස් ගැන වොරි වෙන්න එපා. අනිත් විශේෂ දේ තමයි යාලා අහලා තිබ්බනේ අර රෙසිඩන්ට් 4 කියන එක. ඉතින් ඒක ඇත්තටම මමත් ඔයාලට ඒකේ මගේ වීඩියෝ එකේ කිව්වා පදිංචි ස්ථානය කියලා. ඇත්තටම මේකට දාන්න ඕනේ අර තමන් කොච්චර කල් ඒ ප්‍රදේශයේ ජීවත් වෙනවද කියන එකනේ. ඉතින් ඒ වගේ එක අයිඩියාස් එනවනේ. මම තේරුම් ගත්ත විදිහට නෙමෙයි තව කෙනෙක් තේරුම් ගන්න. ඉතින් ඒක මම ඇත්තටම ගිය වීඩියෝ එකෙන් මම ඒ කොටස අයින් කරා. මොකද ඔයාලට wrong idea එකක් යන නිසා. ඒ වගේ දේවල් මිස්ටේක්ස් විදිහට තමයි කවුන්ට් වෙන්නේ. ඉතින් ඔයාලා ඉන්ටර්විව් ප්‍රොසෙස් එකට යනකොට ඔයාලගේ පදිංචිය සහතික කරපු ලිපිය ඔයාලා අරගෙන යනකොට අර මිස්ටේක් එක ගැන වැඩි හිතන්න අවශ්‍ය නැහැ. ඊළඟට මට කියන්න ඕනේ තවත් විශේෂ දේවල් ටිකක් තමයි ගොඩක් අය අහලා තිබ්බා තව ඇප්ලිකේෂන් එකක් දාන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම එයාලා ස්ට්‍රික්ට්ලි මේ පාර ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක දිහා එක බැලුවොත් එකපාරකට වඩා ඇප්ලයි කරලා තිබ්බොත් රිජෙක්ට් කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට කාත්ම හරි ලොකු ගැටලුවක් නිසා අලුතෙන් ඇප්ලිකේෂන් එකක් දාන්න අවශ්‍යම නම් මම ඉතින් පොඩි ටිප් එකක් විදිහට කියන්නේ ඔයාලට පුළුවන් අලුත්ම ඊමේල් ID එකක් හදලා අලුත්ම ඇප්ලිකන්ට් කෙනෙක් විදිහට දාන්න. එතකොට එයාලා මොකද දැන් එකම ඊමේල් ID එකෙන්නේ කට්ටිය ඔයාලා දැනගන්නේ මේ එකම කෙනා කියලා. ඉතින් ඔය වෙනම ඊමේල් ID එකක් හදලා ඇප්ලයි කරොත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
ඉතින් මම මේ ඔප්ෂන් එක කියන්නේ ලොකු ඩවුට් එකකින් ඉන්න ලොකු වරදක් හිතන්නකෝ ID නම්බර් එක ඔයාලා වැරදියටම දාලා එහෙම නැත්නම් ඔයාලගේ A levels result එක වැරදියටම දාලා O level result වැරදියටම දාලා අන්න ඒ වගේ මේජර් මිස්ටේක් කරපු කට්ටියට තමයි මම මේ ඔප්ෂන් එක කියන්නේ. මම දන්නේ නැහැ ඒක හරිද වැරදිද කියලා. මම ඔප්ෂන් එකක් විදිහට කියන්නේ. ඒ නිසා කවුරු හරි එක try කරලා වැරදුනොත් මට බනින්න එපා. මම ඉතින් ඔප්ෂන් එකක් විදිහට තමයි මේක කිව්වේ. අලුත් email ID එකක් හදාගෙන ඒකෙන් apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් එයාලා කියන විදිහට එක් අයදුම්පතකට වඩා වැඩියෙන් ඉදිරිපත් කළොත් සියලුම අයදුම්පත් කිසිම දැනුම් දීමකින් තොරව කැන්සල් කරනවා කියලා තමයි එයාලා කියලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට අවුරුදු කිහිපයකින් දාන්නත් බෑ. ඒකත් මගෙන් ගොඩක් අය අහලා තිබ්බා. මගේ 23 රිසල්ට් එක මෙහෙමයි 24 රිසල්ට් එක මෙන්න මේ විදිහට මොනකෙන්ද දාන්නේ අවුරුදු දෙකෙන්ම දාන්නත් එයාලට අයිඩියා එකක් තියෙනවා ඇති කියලා මම දන්නවා. ඉතින් කොහොම වුණත් ඔයාලට තියෙන හොඳම රිසල්ට් එකෙන් තමයි ඇප්ලිකේෂන් එක දාන්න ඕනි. එහෙම නැති වුණොත් ඒකත් එයාලා රිජෙක්ට් කිරීමක් විදිහට තමයි ගන්නෙ. ඊගාවට තමයි මගෙන් කමෙන්ට්ස් වලින් අහලා තිබ්බ ප්‍රශ්නෙට උත්තරේ තියෙන්නේ. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා කැම්පස් වල රෙජිස්ටර් වෙච්ච කට්ටිය, කැම්පස් වල රෙජිස්ටර් වෙන්න ඉන්න කට්ටිය, ඒ වගේම තමයි වෙන ට්‍රේනින් වලට සම්බන්ධ වෙච්ච කට්ටිය ඒ කට්ටිය අහලා තිබුණා මේකට ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. ඔව්. ඕනම කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ඔයාලා තේරෙයිද නැද්ද කියන එක නම් ෂුවර් නැහැ. මොකද යාලා මෙතන පැහැදිලිව දක්වලා තියෙනවා වෙන මොකක් හරි රාජ්‍ය ආයතනයක නිදහස් අධ්‍යාපන වරප්‍රසාද ලබන කෙනෙක් ඇප්ලයි කරොත් එයාලට මේ chance එක නැති වෙන්න පුළුවන්. ඒකට ඉතින් ඒක අසාධාරණයක් නේ. ඔයාලා තවත් කෙනෙක්ගේ අවස්ථාවක් නැති කරලා තමයි කැම්පස් ගිහින් තියෙන්නේ. එතකොට ඔයාලා කැම්පස් එකේ කෝස් එක කන්ටිනියු කරන්න නැතුව නැවත NTS එකට එන්න හැදුවොත් වෙන්නේ එතන අසාධාරණයක් තවත් කෙනෙක්ට. ඉතින් වඩාත් සුදුසුයි ඔයාලා දැන් මොකක හරි රෙජිස්ටර් වෙලා ඉන්නවා නම් ඒක කන්ටිනියු කරන එක තමයි වඩාත් සුදුසු. එහෙම නැතුව ගොඩක් අය මගෙන් අහලා තිබුණා ඕපන් යුනිවර්සිටි එක සම්බන්ධයෙන්. ඉතින් මේ ගැසට් එකේ දාලා තියෙන රජයේ නිදහස් අධ්‍යාපනයේ පහසුකම් ලැබෙන අයටනේ අවස්ථාවක් නැත්තේ කියලා. ඕපන් යුනිවර්සිටි එක රජයේ ආයතනයක් වුණාට ඒකෙන් ඔයාලා ෆ්‍රී ඉගෙන ගන්නවට වඩා ගොඩක් අය මුදල් ගෙවලා එතනින් කෝස් කරන්නේ ඩිග්‍රී එකක් හරි මොකක් හරි කෝස් එකක් හරි කරන්නේ ගෙවීමක් කරලා. එතකොට ඔයාලා නිදහස් අධ්‍යාපනයේ වරප්‍රසාද ලබන කෙනෙක් නෙමෙයි. ඉතින් ඔයාලා බය නැතුව ඇප්ලයි කරන්න. ප්‍රශ්නයකට තියෙන්නේ ඔයාලා ඉන්ටර්විව් ප්‍රොසෙස් එකෙන් තේරුණාට පස්සේ ඔයාලට ෆුල් ටයිම් කෝස් දෙකක් කන්ටිනියු කරන්න බෑ. මොකද නර්සින් කියන්නේ ෆුල් ටයිම් නෙමෙයි මුළු ලයිෆ් එකම ඩෙඩිකේට් කරන්න වෙනවනේ අවුරුදු 3ට. එතකොට ඔයාලට තව ෆුල් ටයිම් කෝස් එකක් කරන එක හරිම අමාරු වැඩක්. මගේ සමහර යාළුවෝ නම් හිටියා පාර්ට් ටයිම් එක ඔය HR කෝස් කරපු HR ඩිප්ලෝමා ඉංග්‍රීසි ඩිප්ලෝමා ඔය වගේ එක එක්ස්ට්‍රා දේවල් පොඩි ඒවා කරපු අය හිටියා. හැබැයි ඒවා පාර්ට් ටයිම් වීකෙන්ඩ් එකේ තමයි ඒවා කරේ. ඉතින් මම හිතන්නේ ඕපන් යුනිවර්සිටි එකේ වගේ ආයතනයක ෆුල් ටයිම් කෝස් එකක් කරන කෙනෙක්ට NTS එකත් එක්ක ඒ අධ්‍යයන කටයුතු බැලන්ස් කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලා ප්‍රශ්නයක් නැහැ බය නැතුව ඇප්ලයි කරන්න. ඇප්ලයි කරාට පස්සේ දැන් ඉන්ටර්විව් ප්‍රොසෙස් එක එහෙම තියලා ඔයාලා තේරුණොත් ඊට පස්සේ ඔයාලා ඩිසයිඩ් කරන්න මොකද්ද ඔයාලා කන්ටිනියු කරන්න ඕනි කෝස් එක කියලා. මට කියන්න තියෙන්නේ ඕනම කෙනෙක්ට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් තේරෙයිද නොතේරෙයිද කියන එක තමයි තමන්ගේ ලක් එක අනුව සිද්ධ වෙන දෙයක්. ඉතින් මේ විස්තර ඔයාලා හොඳට කියවන්න. ඔන්න ඊට පස්සේ අධ්‍යාපන සුදුසුකම් ගැන තියෙන කොටස තමයි තියෙන්නේ. ඉතින් මෙතනත් ගොඩාක් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි ඉංග්‍රීසි භාෂාවට S එකක් තියෙන එක ගැටලුවක්ද? මම දෙවනි පාර තමයි ඉංග්‍රීසි පාස් වුනේ. එහෙම නැත්නම් හතරවෙනි පාර තමයි පාස් වුනේ. A level
ෆෝර්ත් ෂයි එක තමයි පාස්. A level S2යි. ඔන්න ඔය වගේ එක ප්‍රශ්න මගෙන් අහලා තිබුණා. ඉතින් ඔයාලා මේක පැහැදිලිව කියවුවොත් ඔයාලට දැක ගන්න පුළුවන් එයාලගේ requirements. සාමාන්‍ය පෙළ යාලා විෂයන් 4ට සම්මාන සාමාර්ථ සහිතව. එතකොට සිංහල හරි දෙමළ හරි ගණිතය විද්‍යාව ඉංග්‍රීසි කියන විෂයන් 4ටම යාලා සම්මාන බලාපොරොත්තු වෙනවා. සම්මාන කියන්නේ C සාමාර්ථයක්. එතකොට ඒ සම්මාන දෙවරකට වඩා නොවැඩි ගණනකදී අරන් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි විෂයන් 6ක් සමත් වෙලා තියෙන්න ඕනේ. එතකොට ගොඩක් අය ඉතින් මගෙන් අහලා තිබ්බා මට S එකක් තියෙන්නේ A level S3ක් තියෙනවා මොකද කරන්නේ මම ඉතින් යාළගේ හිත රිද්දන්න බැරි නිසා මම යාළට කිව්වා යාළගේ ලක් එක try කරලා බලන්න කියලා. මොකද සමහර වෙලාවට යාළට ඉන්ටර්විව් process එක ඇවිල්ලා මොකක්ම හරි වෙලා තේරෙන්නත් පුළුවන් නේ. ලංකාවේ වැඩ ඉතින් දන්නවනේ perfect නැහැනේ ඔය රජයේ වැඩ. ඒ නිසා එහෙම chance එකක් ලැබෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම මේ ප්‍රශ්නේ අහපු අයට කිව්වේ let's try your luck කියලා. ඉතින් ඒ වුණාට ඇත්තටම යාලා අර main subject 4ට C සාමාර්ථ 4ක් සහිතව දෙවරකට නොවැඩි වාර ගණනකදී විෂයන් 6කින් O level සමත් වීම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි උසස් පෙළ මේ දක්වලා තියෙන අවුරුදු 4ෙම විෂයන් 3කට එකවර සමත් වීම බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ S3ක් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔය මිනිමම් රික්වයර්මන්ට් එක නැති කට්ටිය තේරෙනවා කියන එක ඉතින් ඇත්තටම ලක් එකට තේරුනොත් ඇරෙන්න මිස්ටේක් එකක් වෙලා එයාලට මිස්ටේක් එකක් වෙලා තේරුනොත් ඇරෙන්න තේරෙන්න තියෙන chance එක අඩුයි. ඉතින් මම ඔයාලට දෙන ඇඩ්වයිස් එක තමයි කවුරු හරි ඉංග්‍රීසි වලට S එකක් තියාගෙන ඉන්නවා නම් worry වෙන්න නැතුව මේ පාර O level වලට ඔයාලා apply කරලා හොඳ රිසල්ට් එකක් ගන්න. එතකොට ඔයාලට ඊළඟ පාර ගැසට් එකට හරි apply කරන්න පුළුවන්. එහෙම නැතත් ඔයාලගේ වෙන මොකක් හරි අනාගතේ කරන්න යන දෙයකට වුණත් ඒක වැදගත් වේවි. ඉතින් ඒ නිසා වැඩි හිතන්නේ නැතුව මේ chance එක මග ඇරුණා කියලා දුක් වෙන්නේ නැතුව ඊළඟට එන chance වලට ඔයාලා මේ සුදුසුකම හදාගන්න O level අහපුව apply කරලා S එකක් අරගෙන S එකක් වෙනුවට හොඳ result එකක් අරගෙන qualification එක හදලා තියාගන්න. හොඳයි. දැන් ගොඩක් අය මේ කාරණාව නම් දන්නවා ඇති. මේ nursing NTS diploma එක full time course එකක් අවුරුදු 3ක් තියෙනවා. full English medium තමයි තියෙන්නේ. ඔන්න ඔතනත් සමහර අය මගෙන් අහලා තිබ්බා English medium අපිට කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් මම personally මේ කාරණාව ගැන කතා කරොත් මට මතකයි මගේ first year එකේ පළවෙනි මාස 3 මමයි මගේ යාළුවෝ දෙන්නයි සචිනි සුරංගි අපි තුන්දෙනා anatomy and physiology පොතේ එක වචනයක් ගානේ සිංහලෙන් ලියලා තමයි සිංහල ඒ තේරුම අදහස අපි ගත්තේ ඔළුවට. ෆන්ඩමෙන්ටල් පොතත් එහෙමයි. අපේ ටියුටර් අපිට දෙන නෝට් එක බොහොම අමාරුවෙන් තමයි තේරුම් ගත්තේ. හැබැයි ඔයාලා බය වෙන්න එපා. අපිට මේ ගැටලුව තිබ්බේ මාස 3ක් යනකම් විතරයි. අපි ඊට පස්සේ ඒ වචනවලට ඒ ඉංග්‍රීසි උගන්වන විදිහට අපි ඇඩප්ට් වුණා. අපිට ඉංග්‍රීසි බැරි වුණාට අපිට ඉංග්‍රීසි තේරෙන මට්ටමකට එන්න ගත්ත මාස 3කට පස්සේ. ඉතින් අපි හරිම බයේ හිටියේ පළවෙනි ටර්ම් ටෙස්ට් එකට. මොකද අපිට මේ නර්සින් බැරිකමකට නෙමෙයි ඉංග්‍රීසි බැරිකමකට මොකක් වේද දන්නේ නැහැ. ලකුණු අඩු වේද දන්නේ නැහැ. නමුත් ඔයාලා විශ්වාස කරන්න මාව ඔයාලට මේක කරගන්න පුළුවන්. ඒ නිසා ඉංග්‍රීසි වලට බයේ මේකට ඇප්ලයි නොකර ඉන්න එපා. මොකද දැන් ඉදිරියට තියෙන හැම දෙයක්ම ඉංග්‍රීසි වලින් තියෙන්නේ. නර්සින් විතරක් නෙමෙයි. ඔයාලා කැම්පස් එකකට ගියත් වෙන මොකක් හරි පාඨමාලාවකට ගියත් ඕනිම දෙයකට ගියත් මොන දෙයකට ගියත් ඉංග්‍රීසි මීඩියම් එකෙන් තමයි උසස් අධ්‍යාපන කටයුතු සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලා මේ නර්සින් වලට බය වෙන්න එපා ඉංග්‍රීසි මීඩියම් කියලා. ඔයාලට මේ දේ කරගන්න පුළුවන්.
ඒ නිසා බය නැතුව ඇප්ලයි කරන්න. ඒක ගැන කවුරු හරි වරි වෙවි ඉන්නවනම්. ඉතින් වයස ගැන නම් අපව කතා කරන්න ඕනේ නැහනේ. අවුරුදු 18ක් 28ක් අතර වෙන්න ඕනි. ඒ අතරෙත් සමහර අය අහලා තිබ්බා 28ට වැඩි අයට දාන්න බෑයිද කියලා. ඉතින් මම හිතන්නේ බෑ. එක්කෙනෙක් දාලා තිබුණා 28යි මාස ගාණක් කියලා. මම හිතනවා එයාට ලක් එක තිබුණොත් chance එක ලැබෙවි. ඒ වගේම තමයි අවිවාහක වෙන්න ඕනි. හොරෙන්වත් බැඳලා ඇප්ලයි කරන්න බෑ. මම දන්න එහෙම කතාවක්වත් නැහැ. ඉතින් ඔයාලට එක ෂෙයා කරගන්න. එහෙම මැරි කරලා NTS course එක කරපු කට්ටිය ඉන්නවද කියලා ඔයාලා මගෙන් අහන්න පුළුවන් නේ comment section එකේ. ඉතින් මට කියන්න තියෙන එහෙම කවුරුත් මම දන්න කවුරුත්ම නැහැ. අවිවාහක අය තමයි මම දන්න හැමෝම. ඒ නිසා ඉතින් කවුරු හරි එහෙම කෙනෙක් ඇප්ලයි කරනවා නම් ඔයාලා ඉතින් වැඩි හොප්ස් තියාගන්න එපා. මේකට අවිවාහක අය විතරයි ගන්නෙ. උස සම්බන්ධයෙන්ොත් සෑහෙන ගැටලු මගෙන් අහලා තිබ්බා. දැන් නර්සිං, එතකොට පොලිසිය, හමුදාව. ඔන්න ඔය තුනට අනිවාර්යයෙන්ම ශාරීරික යෝග්‍යතාව බලලානේ ගන්නෙ. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් මම පොලිසියේ සබ් ඉන්ස්පෙක්ටර් පෝස්ට් එකට ඇප්ලයි කරා ලංකාවේ. මම ඒකෙන් රිජෙක්ට් වුණා. මගේ උස අඟල් 1.5ක් අඩු වෙලා. ඉතින් අන්න ඒ වගේ. ඉතින් නර්සිං වලත් එහෙමයි. මේ උස අනිවාර්යෙන් තියෙන්න ඕනි. ඒක මස්ට්. මොකද දන්නවද? අපි දැන් ඔය නර්සිං වල වැඩ කරනකොට අර සේලයින් එක එල්ලන්න ඒ වගේ සාමාන්‍ය මේ මිනිමල් උසක් තියෙන්න ඕනි නර්ස් කෙනෙක්ට. ඉතින් කවුරු හරි උස අඩු කෙනෙක් ඉන්නවා නම් දුක් වෙන්න එපා. ඔයාලා හෙල්ත් සෙක්ටර් එකේ වෙන මොකක් හරි පොසිෂන් එකකට try කරන්න. නර්සිං කියන්නේ ඇත්තටම ඉතින් කටුක රස්සාවක් නේ. මම මේ උස අඩුවගේ හිත හදන්න කියන්නේ එහෙමයි කියලා දැන් නර්සිං වලට ආසාවෙන් ඉන්න අය ෆෙඩ් අප් වෙන්න එපා මේකෙන්. මම කියන්නේ උස අඩු අයට හිත හදාගන්න. හෙල්ත් සෙක්ටර් එකේ වෙන මොකක් හරි පෝස්ට් එකකට ඔයාලා try කරන්න. ඉතින් මේ උස තමයි අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. ඉතින් තව එකක් මට මල්ලි කෙනෙක් දාලා තිබුණා. මට මේ මේල් අයව අමතක කරලා තමයි මම හැම වෙලෙම කතා කරන්න කියලා. sorry ඉතින් ඒකට මේ ට්‍රේනින් එකට ෆීමේල් මේල් දෙගොල්ලන්ටම ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේල් අය ගන්න 100%යි. ඒ කියන්නේ බැජ් එකකට ගර්ල්ස්ලා 100ක් ඉන්නවා නම් 5 දෙනෙක් ගන්නවා. 1000ක් ගත්තොත් කීයද? ගණන් බෑ අනේ. දැන් මට ඔයාලා බලන්නකො 3000කට කී දෙනෙක් සිලෙක්ට් වෙයිද කියලා 100%න් වැඩි කරලා. අන්න ඒ ප්‍රමාණය තමයි මේල් අය සිලෙක්ට් වෙන්නේ. මේ තියෙන්නේ පිරිමි අයදුම් කරුවන් බඳවා ගැනීම හෙද සේවා ව්‍යවස්ථාවේ විධිවිධාන අනුව මෙම අමාත්‍යාංශ යටතේ ඇති ආයතනවල අවශ්‍යතා පදනම් කරගනිමින් සිදු කරනු ලැබේ. අන්න එහෙම එකකුත් දාලා තියෙනවා. අනිත් එක තමයි අර දිස්ත්‍රික්කේ සහ අර ඔයාලගේ රෙසිඩන්ට් ෆෝක් කියන එක හපු එකේ වැදගත්කම එන්නේ. දැන් නර්සිං වලටත් කට්ටිය බඳවා ගන්නේ දිස්ත්‍රික්ක මට්ටමින්නේ. එතකොට යාලා දිස්ත්‍රික්ක ජනගහනය බලලා ඒ ජන සංඛ්‍යාව සමානුපාතිකව බෙදලා එක එක දිස්ත්‍රික්කෙන් ගන්න ඕනි සංඛ්‍යාව තීරණය කරනවා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් කෑගල්ල දිස්ත්‍රික්කේ ජනගහනය වගේ නෙමෙයි අනුරාධපුර දිස්ත්‍රික්කේ ජනගහනය. එතකොට ඒ අවශ්‍යතාවය වෙනස්. මේ කෑගල්ලට තියෙන අවශ්‍යතාවය නෙමෙයි අනුරාධපුර දිස්ත්‍රික්කයට තියෙන අවශ්‍යතාවය. එතකොට සෞඛ්‍ය අමාත්‍යාංශය තීරණය කරන්න ඕනි මේ දිස්ත්‍රික්කෙන් කොච්චරක්ද ගන්න කියලා. ඉතින් කාට කලින් එක ප්‍රෙඩික්ට් කරන්න අමාරුයි. අවසාන මොහොතදී ඒ ඇප්ලයි කරලා තියෙන අයදුම් කරුවන් ගණන අනුව ඒ වගේම තමයි සිලෙක්ට් ඉන්ටර්විව් වලින් සිලෙක්ට් වෙන අයදුම් කරුවන් ගණන අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් ඒ ගැන අපි ඉතින් ඉවසීමෙන් බලන් ඉමු කී දෙනෙක් ඔයාලව සිලෙක්ට් කරගනීද කියලා. ඉතින් මේ දේවල් ඔයාලා කියවලා තීරුම් ගන්න. ටිකක් බැරෑරුම් දේවල් නෙමෙයි තියෙන්නේ, නෝමල් දේවල් තියෙන්නේ. ඉතින් දැන් අපි කතා කරමු නර්සිං වලට යන්න ඉන්න අයගේ යෝග්‍යතාව කොහොමද බලන්නේ කියලා.
ඉතින් යෝග්‍යතා යටතේ එයාලා දක්වලා තියෙනවා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකන් පුරවැසියෙක් විය යුතුයි කියන කාරණාව. ඒ වගේම තමයි හොඳ කැරක්ටර් එකක්, ඒ වගේම හොඳ සෞඛ්‍ය තත්වයක් තියෙන්නත් ඕනේ. ඊළඟට විශේෂ දෙයක් එනවා. ඒ තමයි ඇප්ලිකේෂන් එකේ ඔයාලගෙන් අහලා තිබ්බනේ රෙසිඩන්ට් 4 කියලා කොටසක්. ඉතින් ඒකෙදී ඔයාලට ෆිල් කරන්න තිබ්බේ ඔයාලා පදිංචි පළාතේ කොච්චර කාලයක් ජීවත් වෙනවද කියන එක. ඉතින් එතන පිළිතුර විදිහට since birth හරි 19 years 20 years එහෙම නැත්නම් since 2002 එන්නේ වගේ උත්තර තමයි එතනට දාන්න තියෙන්නේ. ඉතින් එතන කාගෙම හරි වරදක් වෙලා මොන හරි මිස්ටේක් එකක් වුණා නම් කලබල වෙන්න එපා. ඔයාලට පදිංචිය සනාථ කරන්න අවස්ථාවක් තියෙනවා ඉන්ටර්විව් එකේදී. මෙන්න මේ 4-3ක තියෙන කොටස හොඳට කියවුවත් ඔයාලට ඒක පැහැදිලි වෙයි. එතන දක්වලා තියෙනවා තමන් අයදුම් කරන දිස්ත්‍රික්කය පදිංචි දිස්ත්‍රික්කය ලෙස සලකා බැලීම සඳහා අයදුම්කරු එම දිස්ත්‍රික්කය තුල අයදුම් පත් බාර ගන්න අවසන් දිනය වන 2026 වැනි දිනට පූර්වාසන්න වසර 3ක් අඛණ්ඩව පදිංචි වී සිටිය යුතුය කියලා. ඒ වගේම තමයි එය සනාථ කිරීම සඳහා ග්‍රාම නිලධාරී සහතිකය ඉදිරිපත් කළ යුතුය. සනාථ කරන්න බැරි නම් පදිංචි කාලය වසර 3ක් කියලා එනට පදිංචි වෙලා ඉන්න දිස්ත්‍රික්කය පදිංචි දිස්ත්‍රික්කය විදිහට එයාලා ඇක්සෙප්ට් කරන්නේ නැහැ කියලා තමයි මෙතනින් එයාලා කියන්නේ. එතකොට එයාලගේ පූර්ව පදිංචි කාල සීමාව සලකලා ඊළඟට වැඩිම කාල සීමාවක් පදිංචිපු හිටපු දිස්ත්‍රික්කය අයදුම් කර්තෙම දිස්ත්‍රික්කය ලෙස සමූහ පරීක්ෂණ මණ්ඩලය විසින් තීරණය කරනු ලබනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලා දැන් අවුරුදු 2ක් තිස්සේ කොළඹ දිස්ත්‍රික්කයේ ජීවත් වෙනවා නම් ඒක කොළඹ දිස්ත්‍රික්කය ඔයාලගේ පදිංචි දිස්ත්‍රික්කය විදිහට එයාලා කවුන්ට් කරන්නේ නැහැ. මොකද වසර 3ක් අඛණ්ඩව එක දිස්ත්‍රික්කක ජීවත් වෙන්න ඕනි පදිංචි දිස්ත්‍රික්කය ලෙස ගණන් ගන්න. එතකොට එයාලා සලකලා බලනවා ඊට කලින් ඔයාලා කොහෙද හිටියේ කියලා. එතකොට අපි උදාහරණයක් ගමු. ඔයාලා අවුරුදු 7ක් එක දිගට ගාල්ල දිස්ත්‍රික්කයේ ජීවත් වුණා කියලා. එතකොට ඔයාගේ දිස්ත්‍රික්කයේ විදිහට වැටෙන්නේ ගාල්ල දිස්ත්‍රික්කය. දැනට ඔයාලා කොළඹ පදිංචි වුණාත් වසර 2ක් වැඩි අඩු කාලයක් නිසා ඊට කලින් අවුරුදු 7ක් ජීවත් වෙච්ච ගාල්ල දිස්ත්‍රික්කය තමයි ඔයාගේ පදිංචි දිස්ත්‍රික්කය විදිහට එයාලා ඇක්සෙප්ට් කරන්නේ. ඉතින් ඔයාලට මේ දේවල් ප්‍රූව් කරන්න ඩොකියුමන්ට්ස් ලැහැස්ති කරගන්න වෙනවා. ඉතින් ඉන්ටර්විව් එකට යන්න කලින් මේ දේවල් රෙඩි කරගන්න. ඔයාලට ග්‍රාම නිලධාරීවරුන්ගෙන් ලිපි ගන්න අවශ්‍ය නම් දැම්ම මේ දේවල් කරගන්න 2026 කලින් දිනයක් වෙන්න ඕනි ඒ ග්‍රාම නිලධාරීන් අත්සන් කරන දිනය. ඉතින් ඔයාලා දැම්ම මේ දේවල් කරගත්තොත් තමයි ජූනි 30 වෙනිදාට කලින් දිනයක් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මොකද ප්‍රැක්ටිකලි සමහර ඔය පොලිසිය වගේ සේවය කරන දෙමව්පියෝ සමහර වෙලාවට මාරුවීම් හම්බෙනවනේ. එතකොට යාලට දිස්ත්‍රික්ක වෙනස් වෙනවා. ඉතින් ඔය වගේ දේවල් ඔප්පු කරන්න ලිඛිත සාක්ෂි තියෙන නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඒ ලිපි ලේඛන ඉදිරිපත් කළොත් ඔයාලට අයත් වෙන දිස්ත්‍රික්කය තීරණය කරන්න පුළුවන්. ඉතින් මේකේ සමහර වෙලාවට පොඩි තරගයක් තියෙනවානේ සමහර දිස්ත්‍රික්කවල. මොකද ජනගහනයත් එක්ක බලලා ඉසඩ් ස්කෝර්ගයත් එක්ක බලලා ඒ විදිහට නිගන්න. ඉතින් සමහර වෙලාවට සමහර දිස්ත්‍රික්ක හරිම තරඟකාරී ගොඩක් අයදුම්කරුවන් ඉන්නවා. ඉසඩ්ස් අගේ වැඩි. ඉතින් ඔතනදී තමයි ඔයාලට මොන හරි මෙතන පාඩුවක් සිද්ධ වුණොත් සිද්ධ වෙන්නේ. ඒ වුණත් ඔයාලට එහෙම කරන්න දෙයක් නැහැ. මෙයාලා මේ ගැසට් එකේ සඳහන් කරලා තියෙන විදිහට තමයි ඔයාලගේ පදිංචිය ඉදිරිපත් කරන්න වෙන්නේ. ඊගාවට දක්වලා තියෙන්නේ පාඨමාලාවට අයදුම් කිරීමට හෝ ඇතුළත් වීමට නුසුදුසුසන් කියලා. ඉතින් මම කලිනුත් කිව්වනේ රජයේ නිදහස් අධ්‍යාපන වරප්‍රසාද ලැබිලා තියෙන කවුරුම හරි කෙනෙක් ඉන්නා නම් එයාට මේ පාඨමාලාවට සුදුසුකම් ලබන්න නැහැ. ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ඔයාලව තේරීමට පත්වන්නේ නැහැ.
ඔයාලා තේරීමකටපත් වුණත් ඊට පස්සේ ඔයාලව අන්තිම ඉන්ටර්වියු එකේදී ඔයාලව සිලෙක්ට් වෙන්නේ නැහැ. මොකද ඔයාලගේ තවත් ආයතනයක රෙජිස්ට්‍රේෂන් එක තියෙන නිසා. ඒ වගේම තමයි ඔයාලා මේ වෙනකොටත් රජයේ ආයතනයක උපාධියක් ඩිප්ලෝමාවක් හදාරලා ඉවරයි නම් ඒ උපාධිය බලපෑත්වෙන දිනය 2026 5/29ට පෙර දිනයක් විය යුතුයි. උදාහරණයක් විදිහට ඔයාලා රජයේ මොනවා හරි වොකේෂනල් ටෙක් එකක හරි මොනවා හරි ඇග්‍රි ස්කූල් අන්න ඒ වගේ එකකට කලින්ම රෙජිස්ටර් වෙලා ඔයාලා ඔල්රෙඩි එක කම්ප්ලීට් වෙලා ඔයාලගේ සර්ටිෆිකට් එකත් මේ වෙද්දි ඉෂුව කරලා නම් ඒ දිනය 2026 5/29ට පෙර දිනයක් නම් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක ඔයාලා වෙනත් ඩිප්ලෝමාවකට හරි උපාධියකට හරි සම්බන්ධ වෙලා තවමත් ඔයාලගේ සර්ටිෆිකට් ඉෂුව කරලා නැත්තම් ඔයාලට එතනදි ගැටලුවක් එනවා. මොකද අහලාර නිදහස් අධ්‍යාපන වරප්‍රසාද ලැබූ අයෙක් විදිහට තමයි මේ ගැසට් එකේ සලකලා තියෙන්නේ. ඉතින් ඉසඩ්ඩගය තීරණය වෙන්නේ අන්තිම මොහොතේ. මොකද යාලා අර ඉදිරිපත් කරලා තියෙන අයදුම්කරුවන්ගේ වැඩිම ඉසඩ්ඩගය අඩුම ඉසඩ්ඩගය ඒ වගේම තමයි එක දිස්ත්‍රික්කයකින් ගන්න සිසුන් ප්‍රමාණය ඔය හැමදේම සලකලා බලලා තමයි ඉසඩ්ඩගය එක කට් ඔෆ් මාක් එක තීරණය කරන්නේ. ඉතින් ඇත්තටම මට ඒක කලින් කියන්න අපහසුයි. මොකද මම ගවර්න්මන්ට් එකේ හෙල්ත් සෙක්ටර් එකට සම්බන්ධ කෙනෙක් නෙමෙයිනේ මේ වෙනකොට. ඒ නිසා ඇත්තටම මට මේ පිළිබඳව කියන්න අපහසුයි. ඒ නිසා අපි ඉවසෙල්ලෙන් බලාගෙන ඉමු මේ පාර කට් ඔෆ් එක කොහොමද යාලා දෙන්නේ කියලා. හොඳයි, මම දැන් කතා කරන්න යන්නේ ඔයාලා ඇප්ලිකේෂන් එක දැම්මට පස්සේ ඔයාලා සකසාගත යුතු ඩොකියුමන්ට්ස් මොනවාද කියලා. මොකද මේ ඩොකියුමන්ට්ස් ටික දැම්මම රෙඩි කරගත්තොත් තමයි ඉන්ටර්විව් ප්‍රොසෙස් එක වෙනකොට ඔයාලට කලබලයක් නැතුව ඉන්ටර්විව් ප්‍රොසෙස් එකට රෙඩි වෙන්න පුළුවන්. ඉතින් මම ගිය සතියේ වීඩියෝ එකේදීත් කිව්වා ඔයාලගේ ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්න කලින් ඒක සේව් කරගන්න ඕනි කියලා. ඇත්තට මේක සේව් කරගන්න අපහසුයි සබ්මිට් කරන්න කලින්. මොකද ප්‍රැක්ටිකලි මම ඒක සබ්මිට් නොකරපු නිසා. ඒක ඇත්තම කිව්වොත් මම ගිය සතියේ වීඩියෝ එකේ කිව්වා සබ්මිට් කරන්න කලින් සේව් කරන්න කියලා. ඇත්තට මෙහෙම සේව් කරන්න අපහසුයි. මොකද සබ්මිට් කරාට පස්සේ තමයි යාලා PDF එක එවන්නේ. ඔයාලගේ ඊමේල් එකට PDF එකක් යාලා එවනවා. ඔයාලගේ සබ්මිට් කරපු ඇප්ලිකේෂන් එක සහ තවත් බහුමාන ප්‍රකාශය සහ දියුරුම් ප්‍රකාශය සහිත PDF එකක් ඔයාලට හපවු ලැබෙනවා. ඉතින් මම ඇත්තටම ගිය සතියේ වීඩියෝ එකේ කිව්වා සබ්මිට් කරන්න කලින් සේව් කරගන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් මම ඔයා වුණා නම් මම සමහර විට ඔය page එකෙන් page එකේ screenshot වගේ දෙයක් තමයි මම ගන්නේ personally. නමුත් ඒක valid දෙයක් නෙමෙයි. වැලිඩ් ඩොකියුමන්ට් එක තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් ඔයාගේ ඊමේල් එකට එවන PDF එක. ඉතින් ඔයාට මේ PDF එක ලැබුණේ නැත්නම් සෞඛ්‍ය අමාත්‍යාංශයේ මානව සම්පත් කළමනාකරන ඒකකය සම්බන්ධ කරගන්න සතිය දවස්වල කෝල් එකක් දීලා හරි HR ටීම් එකට මේල් එකක් දාලා හරි ඔයාලගේ ගැටලුව निराකරණය කරගන්න. PDF එක ලැබුණාට පස්සේ ඒකේ print out එකක් අරන් තියාගන්න ඕනි ඉන්ටර්විව් එක යන දවසට අරගෙන යන්න. ඉතින් මම ගිය සතියේත් කිව්වා ඔයාලා එක print out එකක් නෙමෙයි print out 3ක් විතර ගන්න අරන් පරිස්සමට තියාගන්න. ඊට පස්සේ ඒ print out එක ඔයාලා සහතික කරගන්න ඕනි ශ්‍රී ලංකා පරිපාලන සේවයේ නිලධාරියෙක් විසින්. මෙතන ගැසට් එකේ දක්වලා තියෙනවා පරිපාලන සේවයේ නිලධාරියෙක් හරි අධ්‍යාපන පරිපාලන සේවයේ නිලධාරියෙක් හරි ගණකාධිකාරී සේවයේ නිලධාරියෙක් හරි එහෙමත් නැත්නම් රජයේ විදුහල්පතිවරයෙක් එහෙමත් නැත්නම් සමාදාන විනිශ්චයකාරවරයෙක් හෝ නීතිඥවරයෙක්. ඔයාලගේ අත්සන සහතික කරන නිලධාරියාගේ වැටුප වර්ෂයකට රුපියල් 5,12,148කට වඩා නොඅඩු වැටුපක් ලබන ස්ථීර විශ්‍රාම වැටුප් සහිත තනතුරක් දරන රජයේ නිලධාරියෙක් වෙන්න ඕනේ. එතකොට ගොඩක් වෙලාවට ඔය
සාමදාන විනිශ්චයකාරවරයෙක් හරි ප්‍රින්සිපල් කෙනෙක් හරි ලෝයර් කෙනෙක් වගේ හරි ඒ වගේ කෙනෙක් තමයි සුදුසු වෙන්නේ ඔයාලගේ අත්සන සහතික කරන්න. ඉතින් ඔයාලා බලයි කොතනද මම අත්සන් කරන්න ඕනි කියලා. මම ඇත්තටම ඔයාලට අහපහු ලැබෙන PDF එකක් ඒ PDF කොපි එක මම දැක්කේ නැහැ. ඉතින් මම හිතනවා මේ PDF එකේ කොතනක හරි අත්සන දාන්න තැනක් ඇති. එහෙම නැත්නම් ඔයාලට අයදුම්කරුගේ අත්සන කියලා දාලා ඔයාලගේ අත්සන එතන දාලා දිනයත් සමග මෙතන මේ දක්වලා තියෙන නිලධාරියෙක් ලවා අත්සන සහතික කරගන්න පුළුවන්. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම මේ කාරණාව 2026 ජූනි 30 වෙනිදාට කලින් කරගන්න ඕනි. ඔයාලා ඊට පස්සේ කවදා හරි කරගත්තොත් ඔයාලා දන්න නීතිඥවරයෙක්ට හරි සාමදාන විනිශ්චයකාරවරයෙක්ට හරි විදුහල්පතිවරයෙක් හරි කවුරුම හරි රජයේ නිලධාරියට කියන්න මේ දිනය ජූනි 30ට කලින් දිනයක් විය යුතුයි කියන කාරණාව. මොකද ඊට පස්සේ ඔයාලා දිනයක් දැම්මොත් ඒ ඔයාලගේ අයදුම්පත ප්‍රතික්ෂේප වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක ඉවර වෙලා ඉන්ටර්විව් ප්‍රොසෙස් එකට ඔයාලා තේරුණොත් ඔයාලා සියලුම ඔරිජිනල් ඩොකියුමන්ට්ස් ඉදිරිපත් කරන්න ඕනේ ඉන්ටර්විව් බෝඩ් එකට. අනිවාර්යයෙන්ම ඔයාලගේ අධ්‍යාපන සහතික ඉදිරිපත් කරන්න ඕනි. එතකොට O level, A level, result score ගියන් ඔයාලගේ PDF එක අන්න ඒ හැම දෙයක්ම ඉන්ටර්විව් බෝඩ් එකට ඉදිරිපත් කරන්න ඕනි. ඉතින් ඉන්ටර්විව් එක දවසට කාට හරි මේ ඔරිජිනල් ඩොකියුමන්ට්ස් ඉදිරිපත් කරන්න බැරි වුණොත් සමූහ පරීක්ෂණ දිනේ ඉඳලා තව සතියක් කියලා කල් දෙනවා. ඒ දවස් 7 ඇතුළත සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් පාලන දෙක ජෙනරාල්වරයාට ගිහින් බාර දෙන්න ඕනි. ඉතින් ඊට වඩා හොඳයි නෝලා කලින්ම මේ සියලුම ඩොකියුමන්ට්ස් රෙඩි කරගන්නවා නම් අපි බලමු ඔයාලා මොනවද එහෙම රෙඩි කරගත යුතු මුල් පිටපත් කියලා. ඔයාලා උපැන්න සහතිකයේ මුල් පිටපත ලැහැස්ති කරගන්න ඕනි. ඒ වගේම අපොස උසස් පෙළ විභාග ප්‍රතිඵලය හා රිසර්ච් ස්කෝර් අගය දැක්වෙන සහතිකය. මේ සහතික දෙකම විභාග දෙපාර්තමේන්තුව විසින් නිකුත් කරන ලද ඒවා විය යුතුයි. එතකොට ඔයාලා විභාග දෙපාර්තමේන්තුවෙන් ඔරිජිනල් සර්ටිෆිකේට් එක රික්වෙස්ට් කරන්න පුළුවන් උසස් පෙළ රිසර්ච් අගය දැක්වෙන සහතිකපත්. ඒ වගේම තමයි සාමාන්‍ය පෙළ විභාග ප්‍රතිඵල ලේඛනය. ඉතින් ගොඩක් අය අහනවා ඉස්කෝලෙන් දෙන සර්ටිෆිකේට් එක වළංගුද කියලා. ඇත්තම කිව්වොත් මට ඒ ගැන ඩවුට් එකක් තියෙනවා. මොකද ඔරිජිනල් සර්ටිෆිකේට් එක විභාග දෙපාර්තමේන්තුවේ අත්සන මුද්‍රාව සහිත සර්ටිෆිකේට් එකක් නේ මුල් පිටපත. එතකොට ඔයාලා දැන් උසස් පෙළ ඉවරුණාට පස්සේ සාමාන්‍යයෙන් ඔයාලා විභාග දෙපාර්තමේන්තුවේ මේ සහතිකපත් ගෙන්වලා තියාගන්න එක තමයි හොඳ. මොකද උසස් පෙළින් පස්සේ ඔයාලට තියෙන්නේ මේ වගේ ට්‍රේනින් වලට එතකොට ජොබ්ස් වලට ඇප්ලිකේෂන් දාන වැඩනේ තියෙන්නේ. එක එක ඉන්ටර්විව් වලට යන්න තියෙනවා. එතකොට ඔයාලා මේ දේවල් කලින්ම රෙඩි කරගෙන ඉන්න එක තමයි හොඳ. ඉතින් උසස් පෙළ විභාග ප්‍රතිඵලය රිසර්ච් ස්කෝර් වගේ සහ සාමාන්‍ය පෙළ ඔය ටික විභාග දෙපාර්තමේන්තුවෙන් රික්වෙස්ට් කරලා ඔරිජිනල් හොඳ සර්ටිෆිකේට් එකක් රික්වෙස්ට් කරලා ගෙන්න ගන්න. එහෙම කාටම හරි බැරි වුණොත් ස්කූල් එකෙන් දුන්න සර්ටිෆිකේට් එකත් වැලිඩ් වේවි. මොකද ඒකෙත් ඔරිජිනල් සර්ටිෆිකේට් එකක් නේ. ඉතින් වඩාත් හොඳයි විභාග දෙපාර්තමේන්තුව විසින්ම නිකුත් කරපු ඔරිජිනල්ම සර්ටිෆිකේට් එක ඔයාලා ගත්තොත්. ඊළඟට ඔයාලගේ ජාතික හැඳුනුම් පත හරි පාස්පෝර්ට් එක හරි ඩ්‍රයිවිං ලයිසන් එක හරි ඉදිරිපත් කරන්න ඕනි. ඊගාවට ඔයාලා කියලා තියෙනවා ඔයාලා රුපියල් 1000ක මුදල් ගෙවූ බවට සනාථ කෙරෙන රිසිට් පත. ඉතින් මම ගිය සති වීඩියෝ එකේනුත් කිව්වා ඔයාලා ස්ලිප් එකේ BOC එකට පේමන්ට් එක කරාට පස්සේ ඒ ස්ලිප් එක පරිස්සමට තියාගන්න කියලා. ඉතින් ෆොටෝකොපි එකකුත් ගහලා වුණත් කමක් නැහැ. පරිස්සමට මේ දේවල් තියාගන්න. ඉතින් ඉන්ටර්විව් එක යන දවසට ඒකේ මුල් රිසිට් පත ෆොටෝකොපි එක නෙමෙයි
මුල් රිසිට් පත අනිවාර්යෙන් ඔයාලා අරගෙන යන්න ඕනි. ඔයාලා ගැසට් එක හොඳට කියවන්න. ගැසට් එක කියලා ඔයාලම ඒක හොඳට තේරුම් අරගෙන ඊට පස්සේ තමයි ඇප්ලයි කරන්න ඕනි. මොකද සමහර දැන් ස්පෙෂලි මම ලංකාවෙන් පිට ඉන්න නිසා ගොඩක් වෙලාවට ලංකාවේ තියෙන සාමාන්‍ය දේවල් ගැන අප්ඩේට් එක අඩුයි. නැතුව නෙමෙයි මම හොඳ අප්ඩේට් එකක ඉන්නවා. ඒකට උදාහරණයක් විදිහට දැන් ගිය සතියේ වීඩියෝ එකේ මම කිව්වනේ BOC එකේ රිසිප්ට් නම්බර් එක ගන්න කියලා. ඔයාලට ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කලින්. ඉතින් පර්සනලි ඇත්තටම මම BOC එකකට ගිහිල්ලා රිසිප්ට් එකක් ෆිල් කරපු කාලයක් ඇත්තටම කිව්වොත් මතක නැහැ. දැන් අවුරුදු 4කට කලින් තමයි එහෙම දෙයක් මම අන්තිමට කළේ. ඉතින් මට ඇත්තටම මතක නැහැ රිසිප්ට් නම්බර් එක කොතනද තියෙන්නේ. BOC රිසිප්ට් එකක් මට ඇත්තටම ඔයාලට එහෙම කියන්න තරම් මතකයක් නැහැ රිසිප්ට් නම්බර් එක කොතනද තියෙන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ දේවල් ඔයාලා අපේ මත ඩිපෙන්ඩ් වෙනවට වඩා ඒක පොඩ්ඩක් ඔයාලා ක්‍රිටිකලි හිතන්න ඔයා විසින්ම. දැන් උදාහරණයක් විදිහට මම ඒකට දුන්න රිප්ලයි එක තමයි BOC ස්ටාෆ් එකෙන් අහන්න කියලා. ඉතින් ඇත්තටම ඒ වගේ දෙයක් ඔයාලට තනියෙන් හිතලා වුණත් කරන්න පුළුවන්. ඉතින් මම මේ කාටවත් දොස් කියනවා නෙමෙයි. මම කියන්නේ නර්සින් වලට යන්න ඉන්න ඔයාලට අන්න ඒ වගේ පුංචි දේවල් තමන් විසින්ම රිසර්ච් කරලා උත්තර හොයාගන්න ඕනි. මොකද අපේ YouTube වීඩියෝ මතම ඩිපෙන්ඩ් වෙන්න එපා. self research කරලා හොඳට දේවල් කියවලා බලලා තමයි මේ ලෝකෙ ජීවත් වෙන්න ඕනි. ඇප්ලිකේෂන් එකක් ෆිල් කරනකොට විතරක් නෙමෙයි. ඔයාලගේ ජීවිතේ අනිත් දේවල් කරනකොට වුණත් මේ කාරණාව හොඳට මතක තියාගන්නත් හොඳයි. ඊගාවට ඔයාලගේ පදිංචිය සනාථ කිරීමේ සහතිකය DS04 කියන සහතිකය තමයි ගන්න තියෙන්නේ. ඉතින් ගමේ ග්‍රාම නිලධාරී මහත්මයා හම්බෙලා මේ DS04 කියන සර්ටිෆිකට් එක ඉල්ල ගන්න පදිංචිය සහතික කරන. ඔයාලගේ තවත් පදිංචිය මීට කලින් වෙන තැන්වල හිටියනම් ඒ ග්‍රාම සේවා වසම් වලට අදාළව පදිංචි සහතිකත් ලබා ගන්න. ඉතින් ඒ හැම සහතිකයකම දිනය 2026 6:30 දිනට පෙර දිනයක් වෙන්නට ඕනි. එතකොට ඔයාලා මේ දේවල් මේ මාසය ඇතුළත රෙඩි කරගන්න ඕනි. ඊළඟට තමයි වැදගත්ම දේ ශිෂ්‍ය කාර්ය දර්ශනය. ඒ කියන්නේ ස්කූල් ලීවිං සර්ටිෆිකට් එක. අපි ඒකට කියනවා එඩියුකේෂන් B59 පොදු ආකෘති පත්‍රය කියලා. ඉතින් ගොඩාක් අය කැම්පස් ඇප්ලයි කරනකොට ස්කූල් ලීවිං සර්ටිෆිකට් එක බාර දෙනවා UGC එකට. ඉතින් එහෙම අයට කැම්පස් සිලෙක්ට් වෙලත් නැත්නම් UGC එකෙන් රික්වෙස්ට් කරලා අහපව ස්කූල් ලීවිං සර්ටිෆිකට් එක ගෙන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් ස්කෝලේ ප්‍රින්සිපල් එක්ක කතා බහ කරලා තවත් ස්කූල් ලීවිං සර්ටිෆිකට් එකක් අරගන්න කොපි එකක් අරගෙන ඒක සර්ටිෆයි කරගන්නත් පුළුවන්. නමුත් මම දන්න තරමින් ස්කූල් ලීවිං සර්ටිෆිකට් කියලා ඔරිජිනල් එකයි තියෙන්නේ. ඔයාලා ඒක රෙඩි කරගත්තොත් වඩාත් හොඳයි. මම අර කොපි එක ප්‍රින්සිපල් එකෙන් සර්ටිෆයි කරගන්න කිව්වේ කාටම හරි බැරි වුණොත් ඔරිජිනල් එක ලබා ගන්න කියන අයට. ස්කූල් ලීවිං සර්ටිෆිකට් එකත් 2026 6:30 දිනට පෙර දිනයක් විය යුතුයි. මේ සේරම දේවල් වලට පස්සේ ඔයාලා තවත් ලිපියක් සකස් කරගන්න ඕනි. විවාහය ලියාපදිංචි කර ඇති හෝ දික්කසාද වූ හෝ අයෙකු නොවන බව සනාථ කිරීම සඳහා. ඉතින් ඔයාලගේ අර PDF එකත් එක්ක දිවුරුම් ප්‍රකාශයක් එනවනේ. අන්න ඒක තමයි ෆිල් කරලා සාමදාන විනිශ්චයකාරවරයෙකු ඉදිරියේ රුපියල් 50ක මුද්දරයක් මත අත්සන් කරන්න තියෙන්නේ. මගේ ගිය පාර වීඩියෝ එකකත් මේ පිළිබඳව මම විස්තර දාලා තියෙනවා. ඔයාලට ඒකත් ඕනනම් බලන්න පුළුවන්. ඒක දිනයත් 2026 6:30ට පෙර දිනයක් වෙන්න ඕනි. ඊගාවට බහුමාන සහතිකය. ට්‍රේනින් එකට ඇප්ලයි කරන්න සුදුසු කෙනෙක් කියලා අපි දැන් ඇප්ලයි කරේ ඒ විදිහටනේ. ඉතින් ඒක තවදුරටත් සහතික කරන විදිහේ විස්තර තියෙන එකක් තමයි බහුමාන සහතිකය. ඒ කියන්නේ ඉහත 5.1 5 සිට 5.4 දක්වා
අනුඡේද වලින් විස්තර කර ඇති පරිදි නුසුදුසුකම් නොපවතින අයෙකු බව සනාථ කිරීම සඳහා වන බහුමාන සහතිකය. ඉතින් මෙන්න මේකත් ඔයාලා ෆිල් කරලා 2026/6:30ට පෙර දිනයක් දාලා සනාථ කරගෙන සහතික තමා විසින්ම සහතික කරගෙන රෙඩි කරලා තියාගන්න. ඉතින් මේ දේවල් සහතික කරලා ෆොටෝකොපිත් තියාගන්න ඕනි සමුක පරීක්ෂණයට යන දවසට සියල්ලම රැගෙන යාම සඳහා. ඉතින් මේක ටිකක් ලොකු ප්‍රොසෙස් එකක් වගේ ඔයාලට පෙනේ. ඒ වුණාට දැන් අවුරුදු ගාණක් තිස්සේ නර්සිං ට්‍රේනිං ස්කූල් වලට ඇප්ලයි කරන අය මේ ප්‍රොසෙස් එක කරනවා. ඉතින් ටිකක් බැරෑර වගේ පෙනුනත් ඒකේ මහා ලොකු දෙයක් නෑ අත්ත වශයෙන්ම. ඔයාලට තවත් වීඩියෝ මේ සම්බන්ධයෙන් ඇති YouTube එකේ. ඉතින් මේ හැමදේම බලලා හරි විදිහට ඩොකියුමන්ට්ස් ටික රෙඩි කරලා තියාගන්න. මම හිතනවා මගේ එක්ස්ප්ලනේෂන් එක ඕනවටත් වඩා වැඩිපුරත් එක්ක තියෙනවාද. ඉතින් ටිකක් දිග වීඩියෝ එකක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලා ඉන්ටර්විව් එකට රෙඩි වෙන්න ඕනේ. ඉතින් අවසාන වශයෙන් යාලා පුහුණු කිරීමේ පටිපාටියත් මේ ගැසට් එකේම විස්තර කරලා තියෙනවා. ඉන්ටර්විව් එකෙන් තෝරා ගන්න අයදුම්කරුවන් පුහුණු පාඨමාලාව හැදෑරීමට පුහුණු පාසල් වලට ඇතුළත් කරනු ලබනවා. ඉතින් මේ NTS ට්‍රේනින් එක ඉංග්‍රීසි මීඩියම් වලින් තමයි තියෙන්නේ. එතකොට මේ NTS වල තියෙන සියලු නීති රීති වලට යටත්ව නියෝග වලට යටත්ව ඒ තෝරා ගන්න සිසුන් ට්‍රේනින් එක කරන්න ඕනි. එතකොට ඒ ට්‍රේනින් ස්කූල් වල එක්සෑම්ස් තියෙනවා. ඒ විභාග වලින් සමත් වෙන්න ඕනි. එතකොට හැසිරීම සතුටුදායක වෙන්න ඕනි. කිසිම විභාග නිවාඩු කොන්දේසි ඒ දේවල් හරියට පිළිපදින්න ඕනි. ඒ මොකක්ම හරි ඒ දේවල් වලින් ෆේල් වෙන කෙනෙක් ඉන්නවා නම් ඒ නීති පිළිපදින්න අපොහසත් වෙන කෙනෙක් ඉන්නවා නම් නැවතත් මේ ට්‍රේනින් එකේ ඉවත් කිරීමේ බලය සෞඛ්‍ය අමාත්‍යාංශයට තියෙනවා. එතකොට ඔයාලට ට්‍රේනින් පීරියඩ් එකේ ගෙවීමක් කරනවා. ඒ වගේම තමයි නර්සින් ට්‍රේනින් ස්කූල් වලට ඇතුළත් වුණාට පස්සේ මේ පුහුණුව සාර්ථකව නිම කරන බවටත් පාඨමාලාව අත්හැර නොයන බවටත් පුහුණුව සම්පූර්ණයෙන් නිම කරාට පස්සේ අදාළ තනතුරේ පත්වීම ලදහොත් තවම වශයෙන් වසර 10ක් සෞඛ්‍ය අමාත්‍යාංශය යටතේ සේවය කරනවා කියලා ඔයාලා ගිවිසුමකට ලැබෙන්න ඕනි. ඉතින් මේ ගිවිසුමට ඔයාලා අත්සන් කරන්න ඕනි ඉන්ටර්විව් ප්‍රොසෙස් එකෙන් තේරුණාට පස්සේ. ඉතින් දැන් ඔයාලා කලබල වෙන්න ඕනි නැහැ. ඉන්ටර්විව් ප්‍රොසෙස් එකෙන් පස්සේ ඔයාලට තීරණය කරන්න පුළුවන් ඔයාලා නර්සිං වලට යනවද, බොන්ඩ් එකක් සයින් කරනවද, මේ දේවල් පස්සේ ඔයාලට තීරණය කරන්න පුළුවන්. ඉතින් ඔයාලා බොන්ඩ් එකට වයි දැන් ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක මග අරින්න එපා. ඇප්ලිකේෂන් එක කෝකටත් දාන්න. ඔයාලට තව කල් තියෙනවනේ. එතකොට මේ ගැන හිතලා බලන්න. මොකද මේ පාර ගැසට් එක මිස් වුණොත් තව ටික කාලයක් බලන් ඉන්න වෙනවා ඊළඟ ගැසට් එක එනකම්. ඒ වගේම තමයි පුහුණුව ලබන කාල සීමාවෙදී අවිවාහකව සිටීම අනිවාර්යයි. මොකද දැන් මේ පුහුණුවට ගන්නේ අවිවාහකයනේ. එතකොට මේ වසර 3 කාලය ඇතුළතත් අනිවාර්යයෙන්ම අවිවාහකව ඉන්න ඕනේ. ඉතින් ඒකත් මතක තියාගන්න. කවුරු හරි මැරේජ් ලයිෆ් එකක් ප්ලෑන් කරලා තියනවා නම් ඒ අයට දෙපාරක් හිතන්න වෙනවා. ඉතින් පුහුණු අවස්ථාවේ ස්ථිරපත් වීමක් දෙනවා කියලා රජය බැඳීලා නැහැ. ඒ වුණාට පුරපාඩු ගොඩක් තියෙන නිසා NTS එකෙන් අවුට් වෙනකොටම ඔයාලට පත්වීමක් ලැබෙනවා. 3 වන ශ්‍රේණියේ හෙද තනතුරක් තමයි ඔයාලට ලැබෙන්නේ. 3 වන ශ්‍රේණියේ හෙදියකගේ වැටුප් ලැබෙනවා. තෝරා ගන්න අයදුම්කරුවන් දිවයිනේ ඕනෑම ප්‍රදේශයක සේවය කරන්න ලැහැස්ති වෙලා ඉන්න ඕනි. ඒ වගේම තමයි ඉන්ටර්විව් ප්‍රොසෙස් එකෙන් පස්සේ ඔයාලා NTS වලටත් සිලෙක්ට් වුණාට පස්සේ ඔයාලගේ මෙඩිකල් ටෙස්ට් එකක් තියෙනවා. ඒකෙනුත් ඔයාලා තේරෙන්න ඕනි. ඒ අවස්ථාවෙත් සමහර අය රිජෙක්ට් වෙනවා මෙඩිකල් එක ෆේල් වෙලා. ඉතින් ටිකක් බැරෑරුම් ප්‍රොසෙස් එකකින් පස්සේ තමයි ඔයාලා සිසු හෙදියක් විදිහට
නර්සින් ට්‍රේනින් ස්කූල් වලට බඳවා ගන්නේ. ඒ අත්දැකීම කටුකයි. ඒ වගේම හරිම සුන්දරයි. දැන් මම UK ජීවත් වෙන නිසා මම හිතනවා ලංකාවේ හෙද අධ්‍යාපනය තව පොඩ්ඩක් නවීකරණය විය යුතුයි. විශේෂයෙන්ම ආකල්පමය වශයෙන් සිසු හෙදියන්ට වගේම සේවයේ නිරත වෙන හෙදියන්ට ගොඩාක් ස්ට්‍රෙස් කරන්නේ නැතුව පොඩක් mentally freedom එකක් දෙන්න ඕනේ. මොකද ඉස්සර අපිට selfie එකක්වත් ගහන්න දෙන්නේ නැහැ. දැන් නම් ඒ තත්ත්වය ගොඩක් වෙනස් වෙලා පොඩක් ෆෝන් එහෙම පාවිච්චි කරන්න දෙනවා. මම NTS යන දවස්වල මට මතකයි මම හොඳටම බැනුම් ඇහුවා එක දවසක් ෆෝන් එක යූස් කරලා කියන්නේ උදේ 7 ඉඳන් 4 වෙනකන් ඒ කාල සීමාව ඇතුළත පුහුණු කාල සීමාව ඇතුළත අපිට ෆෝන් පාවිච්චි කරන්න බෑ. ඉතින් මම ඇත්තටම එක දවසක් යූස් කළා. මම හොඳටම බැනුම් ඇහුවා. අදටත් මට ඒ දවස මතක් වෙනකොට mentally trauma එකක් වගේ ඒ දවස මතක් වෙනවා. ඉතින් මම හිතනන්නේ ඒ වගේ නිකන් හරිම කැත විදිහට සිසු හෙදියන්ට වගේම හෙදියන්ට බනින දේවල් මේ හෙද පුහුණුවේදී නැති වෙන්න ඕනේ. ඒ වගේම තමයි සීනියර්ස්ලටත් ස්කූල් වල කියලා දෙන්න ඕනේ තමන්ගේ ජූනියර්ස්ලට කොහොමද ආදරෙන් සලකන්නේ කියලා. ඇත්තටම මේ දේවල් ගොඩාක් තියෙන ප්‍රශ්න නෙමෙයි. හරිම සුළුවට තියෙන දේවල්. ඉතින් ඔන්න ඔහම තමයි මේ පාර ගැසට් එක හැමදාමත් වගේ සේම් ගැසට් එක කිසිදු වෙනසක් නැහැ. පසුගිය අවුරුදු වල ගැසට් බැලුවාම ඒ විස්තර ටිකම ඒ විදිහටම තියෙනවා. ඉතින් ඔයාලට මොනවා හරි තව දැනගන්න විශේෂ දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඉස්සරහටත් මේ ප්‍රොසෙස් එක ගැන විස්තර ඔයාලට ගේන්නම්. ඇත්තම කිව්වොත් අලුත් දේවල් කියන්නේ නැහැ. පරණ විදිහටම තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වුණාට මම අලුත් වීඩියෝස් අරගෙන ඉන්නම්. අලුතෙන් ඔයාලා නර්සින් වලට යන්න ඉන්න අලුත් ඔයාලා වෙනුවෙන්. ඉතින් නංගිලා මල්ලිලා හැමෝටම කියන්නේ නර්සින් වලට ආදරය කරන්න. බය වෙන්න එපා. නර්සින් කියන තරම් නපුරු අමාරු තැනක් නෙමෙයි. ඔයාලට සතුටින් වැඩ කරන්න පුළුවන් වටපිටාවක් හැදෙයි. ඔයාලගේ ක්‍රියාව අනුව ඒක වෙනස් වෙනවා. ඉතින් ඊළඟ සතියේ මම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.